Like, comment, and subscribe us. ඔව් අද ඔයාලට කියන මේ වීඩියෝ එක ටිකක් විතර වෙනස් වීඩියෝ එකක් මේක තියෙන්නේ සාමාන්‍යයෙන් වර්ණ සිමෙන්තියෙන් නිමවෙච්ච පොළොවක ටයිල් අල්ලන්නේ කොහොමද කියන එක. එතකොට අපි මේ පේනවා ඇති මේ වීඩියෝ එකේ දැන් ඔයාලට පේනවා අඩක් විතර ටයිල් අල්ලන්න කරලා තියෙන්නේ. දැන් සම්පූර්ණ පොළොව අපි ටයිල් අල්ලන්න කලින් බිම චෙක් කරගන්න ඕනේ. ඒ කියන්නේ චෙක් කරගන්න අපි ඉස්සන්නම් පාවිච්චි කරේ මොකක් හරි හීල් ටියක් එක්කෝ නාරසනික එක්කෝ කපන කටුවකින් ඒ වගේ දේවල් කරපුවාම ගොඩක් දුරට බිම සිමෙන්තිය බොල් වෙනවා. ඒ කියන්නේ කොන්ක්‍රීට්ේ හත අරිනවා. ඒ හින්දා අපි මේක කරන්න ඕන ගයින් ඩ්‍රේකින්. මේ දැන් ඔයාලට පේන ඇති ගයින් ඩ්‍රේකින් තමයි මේ විදිහට කරලා තියෙන්නේ. එතකොට ගයින් ඩ්‍රේකින් මෙහෙම කරපුවාම බිම සිමෙන්තිය වයිබ්‍රේට් වීමක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ බිම සිමෙන්තිය අර තෙපොල් දෙන ගතියක් නැහැ. ඒකට ලොකු පීඩනයක් නැහැ. එතකොට අපි ගයින්ඩ්‍රේකින් මේක කරගත්තට පස්සේ තමයි ටයිල් කරන එක කරන්න ඕන. බිම හොඳට පිරිසිදු කරලා මේ පේනවද මේක මොබ් කරලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් දැන් මේ තියෙන ටයිල් කරලා සෑහෙන ලොකු ප්‍රමාණයක් ඉවරනාට පස්සේ ඔව් මේකෙදි අනිත් එක තමයි සාමාන්‍යයෙන් මෙහෙම කරද්දී පාවිච්චි කරන්න ඕන ටයිල් ඇඩිසිව් එකක් තියෙනවා. ඒ ටයිල් අල්ලන්න ගන්න ගම් එකක් ටයිල් ඇඩිසිව් එක ගද්දී ගොඩක් දුරට පාවිච්චි කරනවා. ටෝකියෝ සුපර් එකේ ටයිල් ඇඩිසිව් එක තමයි. ඉතින් ගොඩක් ස්තුතියි ඔයාලට.